ചിക്ക ദൂപ്പാത് കേള്ളി പുഞ്ചിക്കുമാരേട്ട് ആദരേകള ഈട പാസ് ഈ ആദരേ ഈ കെല്ലകി ജീവിതേമൂന മേ ജീവിത കഥാവേ എക്കൊലസ്സനി ദിഗാരുമായി അനന്തപുരേ ഗമന ഗന ഹിമാലി മേധാട്ട് കീവി ദുരകഥനീനി ഹിമാലിട്ട് ഓനയവുയേ മീ ഗമനട്ട് മേധാ സക്വിതി തെനേക വളക്വന്നടയ എയാലത്തെക്ക് ഗിയാമ മെയാ ഇന്നി ഉങ്കി അസ്സെമ തമാ അക്കി അയ്യേ കിയാഗന ഏ ദേട്ട് ഹിമാലി കെമതി നെത അമ്മത് യനവത് കെല്ലേ മേധാ അസുവായ മേ ദവസ്സല എച്ചര ദുരയാന്ന നെന്തട അമാറുവിലു അക്കേ മട്ടായി അയ്യട്ടായി ഡ്രൈവർ കെനിക്കെക്ക് യന്ന കിവാ ഒയാല ത്യാങ് ഹിമാലി കീവി ബറക്കറനുവേ ദൻ മാസ ദുനകട്ട കളി അയ്യായി മായ് അണ്ടാതുപുരി ഗിഹി ആവി കെല്ലേ മേധാ മഹാമലുവേദി വാർഷാവ് ദക്കി ഈ ഗമനേദിയേ ആ ഗിയാദ് ഓ ദുവട്ട വെച്ച ബാരേക്കട്ട് ഗിയേ ഉമ്പായ് മല്ലി ഗിഹി വാരി കമക് നെന്ത് ദിന്നത്തേക്ക് നിദാസ അന്നേ പേ ഗിയും ബാരെ തൊപ്പു കരല ത ബാരികുത് വിലാവാരി ഏകടത്തിക്ക് തമായ അന്നയാക്കേ ഹിമാലി കിയാന്നി ഉഗ്രേനി പരസ്യമി മല്ലിയോ ബലാഗനി മകെ അസ്തേക്ക് പന ഏമനോ ബല ഇന്നവാത് ഹിമാലിയോയ വചന കിയാന്നി മവാഗത് കെക്കുമകി ഉഗ്ര തത് കരകിനെ വാഷാ കൊല്ലാട്ട ആദരേ കലാട്ട വട ആദരേ മേധാഹിതാന്നി ഹിമയ ഏനം അപ്പി അനവാക്കേ യദ്ദി മട്ട് പണുരു തന്ന മങ് ഹെട്ടവിതര ഹവസ എന്നാം പണുരു ദാന്നട്ട് ദീയുത്തേ പിൻബര അതക്കട്ടയ ഏ പണുരു യാതെന്നേ എവിട്ടയ പിൻബര അതക്കട്ട് അതഗസ്സവാ ദാന പണുരുവല് പുതുമാകാര ബലയാക്കത്ത് ഹിമാലി കഥാ കലപസു മേധാ ദിഘടമഹിതേ വാഷാഗനയ ഏട്ട സിയൂയേ വർഷ ബടക് സമഗ അണ്ണാത് പുരേതി ദുട്ടു ആയുരുയേ മേക്ക് ഏ ഇക്മനട്ട് കാവാരി ബന്ധവെന്ന തൊലുവാം മങ് ഏ ദവസ്സല ഏ ബഡേ ഇന്നെ മല്ലികെ ദർവേക്കിയ ലഹിതുയേ മേധാ സിതുവായ പേന്നെ എന്നത്തെ തേകനെ താമ മല്ലിട്ട് ലോപകമേ പെലനവാ ഏ ജീവത്തെന്ന് വിധിയകു തിയന്നെ പേ മേധാ ദിഘടമേമ സിതുവായ മല്ലികേം ബബെ കഥാകത്തന മിലാകട്ട മാഗെതരട്ട് അവി ദ്വാനസല മകെ ദർവകെ താത്ത ദീപം കിയല ഇല്ലായി എ അത്തൊന്ന് ബഡ്ഡനെ മേധാ വാഷാകന ദന്നേ നെത് ദന്വാനം ഓമ കിയന്നേ നെത് കസാദ ബെന്തല നിസ അപട കഥാകരന്ന ബേ ഏവ കിയന്ന ബേനെ ഏ നിസ ഹെങ്കില ഇന്നവ വർഷ പെനേന്നിട്ടവാത് നൊയന്നെ ഏ നിസായായി മേധാ സിതുവായ നെത്നം മേ വട്ടേ ഹൊൽമങ്കരന്നെ നെത്തു ഇന്നേ രത്നപുരേ ഗെതരാത് കുലിയട്ട ദീലലുനെ ബെന്തപു കൊല്ലാകെ ഗെതരത്തി ലസ്സനായിനെ കൊല്ലേക്ക് സെറ്റ് കറകാൻ മാറുനേ ഏമ വിലാനം ഏ ഹൊന്തയായി മേധാർസിതുനി ഗേനി ദന്നവ അമ്മ മേ കപേദി മല്ലിട്ട് ഏക്കോ ഗേന്ന ദിന്നേ കിയല പുലുവങ്കമ തിബനം ഒലുവ ദാല മിലാകട്ട് കോമത്തയ ആവാനം യലിത് പ്രശ്നഭവ മേധാതനി ഈ പ്രശ്ന മഹാഗിദരട്ട് പമനക് സീമാവു പ്രശ്ന നോയി ഏവ മേടത് ഇനഭവ ധനി ദെയ്യാങ്ങി പീഠേൻ
දැන් ලොකු ලේලි විදියට බයක් නැතුව මහා ගෙදරට යනවා. එයාගේ පැත්ත අරන් අම්මා මාවත් පල්ලෙහාට දාලා උන්නේ. දැන් හරියගේ ඒක කළේ නම් හිමාලි. මේදාස් ඉතින් හිමාලට පින් දුන්නාය. ජීවිතේ ප්‍රශ්න රැසක් විසඳුවේ ඇය. ඒකි මොන දේ කළත් මගෙන් අහලා කරන්නේ. මට හරියට ගරු කරනවා. මේ සිතුවිල්ල පසු කාලයකදී දරා ගන්නට බැරි පසුතැවිල්ලක් ඇති කරන බව මේදා දැනුන්නේ නැත. දුප්පත් කුස්සිය ඉඳගෙන විශේෂ රැකෑමක හදන්නට ගත්තේ වර්ෂාමය. කොල්ලා හැරි ප්‍රියංගදාගේ අතේ උන්නාය. වර්ෂා උයන්නට ගත්තේ කොල්ලාට දිග කිරි බඩියක් තියෙ. කොහෙද බලන්නේ හොර පැටියා? අම්මිකෝ? අම්මි නෑ. කුක්කු දීලා ගියා? තව ඕන කුක්කු? බෑ බෑ. ප්‍රියංගද ආදරයෙන් පුතාව හුරතල් කරයි. සුනන්ද අයියා කීයටද එනවා කිව්වේ ප්‍රියා? හතහමාර විතර වෙයි කෙල්ලේ. වෑන් දෙකක් එන්න තියෙනවලු පොළොන්නරුගිය. බැන්දම ප්‍රියා. ඒවලට ටිකක් උදව් කරපන්. කරනවා කෙල්ලේ. ජීවිතේ ලස්සන වන්නේ එවිටය. ප්‍රියංගද බලා උන්නේ කෙල්ල බොම්බ එළවුණු රවුම් කපන ලස්සනය. සැමන් ගම්මිරිස් බැඳුමට වේලාසන බොම්බයිලුණු හීනියට කපා දැමියුතුය. අවසානයට බාගන්නට පෙර බොම්බයිලුණු රවුම් දැමියුතුය. බිස්ටේක් ලස්සන එවිටය. මං සැමන් බිස්ටේක් කාලම නෑ. අද කාල බලපංකෝ. ඉස්සර අම්මා හදනව ප්‍රියා. මාර රහයි. පාන් ගෙනත් අපි දෙන්න කනවා. නාලනී නැන්දත් අද උන්නනම්. ඒ දුක අවුස්ස ගන්නට ප්‍රියංගද කැමති නැත. අම්මා දවසක ප්‍රියා සැමන් ලොකු ටින් හතරක බිස්ටේක් එකක් දැම්මා තලෙමත් දාලා. එච්චර. ලොකු අයියයි පොඩි අයියයි එන දවසක මේ දක්කත් ආවා. එදා හැදුවේ සැමන් බිස්ටේකුයි අල කිරි බටුමෝජුයි කහබතුයි. මට හොඳට මතකයි. කොල්ලෝ දෙන්න සැමන් විතරයි කෑවේ. එච්චරම රහයි කිව්වා. අදහදන්නේ ඒකද කෙල්ලේ? බලපංකො හදනකොට සුවඳ. කරදමුංගු කරාමු නැටි කුරුඳු පොතු ටිකක් තලල ගන්න ඕන. ඕවා කරන අතරවාරයේදී ඇය එලවලු බතරද එලවලු කපයි. ලීක්ස් වල සුදු බඩ රවුම් කපද්දි ලස්සනය. බතටමද එලවලු දාන්නේ කෙල්ලේ? එහෙමත් හදනවා. ඒත් ගොඩාක් රහප්‍රියා. බත හදලා පස්සේ එලවලු දාලා බටර් දාලා තෙම්පරාදු කරලා ඒකට බත් දාලා ගත්තම ලුණු ටිකකුත් යහමින් දාන්න ඕන. එතකොට රහයි. කෙල්ලට ජීවිතයක් තිබ්බා නම් ඇය කොතරම් වේවි ඒ ජීවිතේ රැක බලා ගනේද කියා ප්‍රියංගදා සිතුවාය. ඒ ගැන දැන් කතා කරන්නට පවා බය. ඉන්පසු කෙල්ල ඒ ගැනම සිතන නිසාය. බැන්දම ප්‍රියා. දවල් බත් එක කැබ් සර්විස් එකට ආරම්භලයන්. උණු උණුවේ අපි රැට හොඳට හදමු. සුනන්ද අයියා තින්නවනේ හැමදාම රැට. එයා තුනනම් ප්‍රියා වෙඩින් එකට එනවා නේද? ප්‍රියංගදාගේ පපුව හොස්කා පිච්චි ගියේ. කෙල්ලගේ දැස්සල කඳුළු බව ඇදණේ. දවසක අයියා එයි කෙල්ලේ. වර්ෂා කඳුළු පිරි නෙතින් බැලුවේ
ප්‍රියංවදාගේ අතුන් කොල්ලා දෙසේය. එන දවසක එයි ප්‍රියා, වෙන දවසක වෙයි. කොල්ලා ඉන්නවනේ, මං ජීවත් වෙනවා. පුතාට ඉක්මනට නංගියෙක් මල්ලියෙක් හරි ගේමු හොඳේ. වර්ෂා කඳුළු පුරවාගෙනම කීවාය. ප්‍රියංවදා පුතා දෙස බලාගෙන හීල්ලුවාය. මං හිතන් ඉන්නේ ප්‍රියා, හෙමේට රත්නපුරේ ඉඩමයි ගේ විකුණන්න. එතන පර්චස් 40ක් විතර තියෙනවනේ. ඇයි කෙල්ලි එහෙම හිතුවේ? මං ප්‍රියා කවදාවත් පුතා එක්ක ගිහින් ඒ ගෙදර තනියම ජීවත් වෙන්නේ නැහැ. වෙන්න බෑ. රත්නපුරේ මට කවුරුවත් නැහැනි ප්‍රියා. ඒත් කෙල්ලේ ඉස්සරහට පුතාගේ වීදම් වෙනවා ප්‍රියා. කොල්ලට හොඳට උගන්වන්න ඕන. හොඳ ඉස්කෝලේකට දාගන්න ඕන. දැන් කෙල්ල කතා කරන්නේ ඔවැගේ ජීවිතේ නැතිම වූ ගානටය. ඒ කාලේ වෙද්දි කෙල්ලේ අයියා කියාගෙන ආදේ ප්‍රියංවදා ගිලගත්තාය. අනාගතය ගැන කියන්න බෑ ප්‍රියා. කෙල්ලේ ප්‍රියංවදා කෙල්ලගේ උරතලයට වම්මත තිබ්බාය. උඹ ගැනයි මේ පැටියා ගැනයි මන් නොබලා ඉන්නවද? සුනන්ද අයියා අපි කොහොමරි කරගමු කෙල්ලේ. අනේ මං එහෙම හිතේ නෑ වස්තුවේ. දැන්ම ඒවා විකුණන්න එපා. ඔහොම තිබිච්ච දෙන්න ඉඩම් හොරු අරයන් නෑනේ. වර්ෂා කතා කළේ නැත. උඹටයි සුනන්ද අයියටයි තව කාමරයක් හැදුවම ප්‍රියා. අර ගෙදර කාමරයක දාලා තියෙන පඩු ටික අරන් එමු. අපරාදේ. වර්ෂා පොඩි අන්නාසි ගෙඩියගෙන කොටු කපන්නට ගත්තාය. ඇයි අන්නාසි? චූටි අන්නාසි කාරියක් හදන්න. එළවලු බත් එකට මරු. වැඩි කෙල්ලේ. අනේ මේ බත් පැකට් කාපු කොල්ලනේ ප්‍රියා. ටිකක් අගේ කරලා දෙන්න ඕන. අගේ කරලා දෙන්න නෙමේ ප්‍රියා. මේක ආද නෑ. වර්ෂා කීවේ තිතාත පුතාගේ හිස මත තබාය. එහෙමම ඇය නිහඬවාය. ඒ ළමයා කොතරම් ලස්සනද. ඔහුගේ මූණ තිබ්බේ මේ පපුව මැදය. එහෙන යාළුවනි, තව තවත් මේ වගේ ලස්සන කතා අරගෙන එන්න මට කරන උදව්වක් විදියට මේ වීඩියෝ එක පුළුවන් තරම් ෂෙයා කරන්න. ඔයාලගේ අදහස් කියලා කමෙන්ට් එකකුත් බලින් දාන්න. ලයික් එකක් නම් අනිවාර්යෙන් දාන්න. අන්තිම වෙනකම් බලපු ඔයාලා හැමෝටම ස්තුතියි.